නොවැම්බර් මාසය ඉවර වීමට පෙර ඔබ මෙය දුටුවා කියන්නේම ඔබ හරි පුදුමාකාර වාසනාවන්ත පුද්ගලයෙක්. හරි ආදරෙන් විශ්වය ඔබට මතක් කරනවා. අහම්බෙන් හෝ ඔබ මේ වීඩියෝව දුටුවා කියන්නේ ඔබේ ඒන්ජල් ඔබව හරි මගට යොමු කරනවා කියන එකයි. ඉතින් අපි බලමු නොවැම්බර් මාසයේ ඔබට ඔබේ ඒන්ජල්ස්ලා මොනවද මේ දෙන පණිවිඩ කියලා. මේ දවස්වල ඔබ නිතර නිතරම ඒන්ජල්ස් නම්බර් දකිනවද? විවිධාකාරයේ ඒන්ජල්ස් නම්බර් දකිනවද? එහෙනම් ඔබටයි මේ වීඩියෝව. ඔබේ ඒන්ජල්ස්ලා ඔබට නිතරම මතක් කරනවා ඔබ දැන් හරි මාවතක ගමන් කරන බව. ඉදිරිය අති සාර්ථක බවත්, ඉදිරියට තියෙන පියවරවල් අති සාර්ථක වෙන බවත්. දිනෙන් දින දිනෙන් දින ඔබට විවිධාකාරයේ ත්‍යාග, ඔබ බලාපොරොත්තු වෙන ත්‍යාග ඔබට ලැබෙන බවත් ඔබට ඔබේ ඒන්ජල්ස්ලා මතක් කරනවා. ඉදිරියට එන කාලයෙන් ඔබට නව අවස්ථා බොහෝමයක් එන බවත් එයින් නිසි ඵල ප්‍රයෝජන ගන්නා ලෙසත් ඔබට ඔබගේ ඒන්ජල්ස්ලා මතක් කරනවා. අලුත් නිවසක්, නව ව්‍යාපාරයක්, නව වාහනයක්, මෙන්න මේ වගේ දේවල් ඔබ මිලදී ගැනීමට සූදානම් වෙනවද? ඉතින් එහෙනම් මේ කියන්නේම ඔබටයි. සෑම විටම ඔබේ ඒන්ජල්ස්ලා ඔබ පිටුපසින් ඔබේ ශක්තියට ඉන්නා බවත් තියෙන තියෙන පියවරයක් ගානේ ඔබව දිරිමත් කරන බවත් ඔබට ඔබේ ඒන්ජල්ස්ලා පවසනවා. ඍණයේ ගත කරන ඔබේ කාලය අපතේ යවන කාලයෙන් ඔබ නිසි ලෙස ප්‍රයෝජන ගන්නේ නම් ඔබට මීට වඩා ඔබේ ජීවිතය අති සාර්ථක වන බව ඔබට ඔබේ ඒන්ජල්ස් පවසනවා. ඔබ තුළ ඇති සහජ හැකියා සහ සහජ කුසලතා වලින් ප්‍රයෝජනය ගන්නා ලෙසත් ඉදිරියට එන අවස්ථා මග හැර ගන්න එපා කියලත් ඔබට ඔබගේ දේව දූතයින් නිතරම පවසනවා. ස්වභාව ධර්මයෙන් පරිසරයෙන් දෙන ඉඟි සතුන් මගින් සමනළීන් බත් කූරන් මෙන්න මේ වගේ ආදී සතුන් මගින් දෙන පණිවිඩ හරි ලෙස හඳුනා ගන්න බවටත් ඔබට ඔබගේ දේව දූතයන් නිතරම පවසනවා. මෙම නොවැම්බර් මාසය ඔබ මෙම වීඩියෝව දකිනවා කියන්නේම ඔබගේ ජීවිතයේ මහ පුදුමාකාර හරිම පුදුමාකාර පෙරළියක් සිදුවීමට නියමිතයි. ඉතින් මෙතැන් පටන් ඉදිරියට මම මේ කිව්වා වූ පණිවිඩ වලින් ඔබ ප්‍රයෝජනය ගන්නා ලෙසට මම ඔබට සහ ඔබගේ ඒන්ජල්ස්ලා සහ දේව දූතයින් පවසනවා. මේ අපරිමිත විශ්වයේ ශක්තියෙන් ඔබගේ සිහිනවලට ඉක්මනට ළඟා වීමට මම හදවතින්ම ඔබට සුබ ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකක් සමගින් හමු වෙමු. තෙරුවන් සරණයි.